සුබ දවසක් කියලා පිළිගන්නවා harshabro YouTube channel එකට තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔයා සෙලර් කෙනෙක් නම් ඔයාට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා මේ වීඩියෝ එක. ඉතින් දරස් ආයතනය කියන්නේ ලංකාවේ මේ වෙනකොට අපේ ලයිෆ් එකේම එක කොටසක් වෙන්න සහගන්න ආයතනයක්. ඉතින් ඒ ආයතනය උත්සාහ කරන්නේ ඔයාලට ගොඩක් සමීප වෙන්න. ඉතින් මේ හින්දා දැන් සෙලින් කරන එක ගොඩක්ම දැන් ඉස්සර කාලේ තිබ්බ විදිය ගොඩක් වෙනස් කරලා ඔන්ලයින් shopping කියන සංකල්පය ගොඩක්ම ලංකාවේ ජනප්‍රිය කරන්න දරස් ආයතනය try කරනවා. ඉතින් දරස් ආයතනයට මේක හැකියාව ලැබිලා තියෙන්නේ ඒගොල්ලන්ගේ තියෙන සිස්ටම් එකේ තියෙන ක්ලීන් ඒ කියන්නේ හොඳ පිරිසිදු සිස්ටම් එකක් යාලට තියෙනවා. මොකද අනිත් එක හරි විනෝද භාවයක් තියෙනවා. දැන් ලංකාවේ ඉන්න ගොඩ දෙනෙක් දරස් ආයතනයේ සෙලර් කෙනෙක් විදියට ලොකු කාර්යභාරයක් ඉටු කරනවා. මොකද තමන්ගේ ප්‍රොඩක්ට්ස් ජනතාව අතරට යවන්න. ඉතින් over 3 million products මේ වෙනකොට දරස් online store එක ඇතුලේ තියෙනවා. ඉතින් දරස් එකෙන් මේ කරන වැඩේ තවත් ඉස්සරහට අරන් යන්න try කරපු අවස්ථාවක් තමයි අපිට මේ ළඟදී ඒගොල්ලෝ ඉන්ට්‍රොඩියුස් කරපු අලුත්ම ෆීචර් එකක්. ඔයාලා සෙලර් කෙනෙක් විදියට ඔයාගේ අලුත්ම ෆීචර් එකක් තමයි මේක. ඔයාලට යූස් කරන්න පුළුවන් හැම සෙලර් කෙනෙක්ටම කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි යාලගේ ස්ටෝර් එක ටිකක් යුනික් ස්ටෝර් එකක් වෙන්න ඕනේ. මම දන්න විදියට දැන් මේක තියෙන ෆැසිලිටිත් එක්ක ඔයාලට මේ ඔප්ෂන් එක යූස් කරන්න. ඉතින් මේකේ ඔප්ෂන් එකේ නම තමයි daras live. ඉතින් daras live කියන ඔප්ෂන් එක ඔයාලට daras live කියන ඔප්ෂන් එකෙන් වෙන්නේ live broadcasting එකක්. ඉතින් ඔයාලට දැන් products දැන් මේ daras ආයතනයේ හැම වෙලේම try කරන්නේ ලංකාවේ ඒ කියන්නේ වෙන ලෝකෙ පිළිගත්ත online shopping sites වල තියෙන features දැන් ඊටත් වඩා features තියෙනවා මේ වෙන websites වල. ඉතින් ඒවා ඔක්කොම ලංකාවට අරගෙන එන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. බැරි ක්‍රමවේදයක් තියෙනවා. ඉතින් පුළුවන් දේවල් ටික ඔක්කොම දරස් ආයතනයෙන් ලංකාවට ගේන්න තමයි try කරන්නේ. ඉතින් ඒ විදිහට ගෙන ආපු තව එක feature එකක් තමයි daras live කියලා කියන්නේ. ඉතින් මේක ගොඩක්ම වෙන පිටරට websites වලට පිටරට sellers ලට මේක අලුත් දෙයක් නෙමෙයි. හැබැයි ලංකාවේ අපිට මේක අලුත් දෙයක්. මොකද seller කෙනෙක් විදියට ඔයා daras website එකට ඔයාගේ products add කරනවා වෙන්න පුළුවන්. add කරලා ඔයා ඒව අලෙවි කරනවා. ඒක හරි. හැබැයි ඒකෙන් use කරන්නේ නැති features ගොඩකුත් තියෙනවා. ඉතින් එකක් තමයි video link in description. ඔයාගේ වීඩියෝ ඒ කියන්නේ ඔයා විකුණන ප්‍රොඩක්ට් එකේ වීඩියෝ එකක් ඔයාට පුළුවන් daras store එකේ ඔයාගේ ප්‍රොඩක්ට් එක show වෙන preview වෙන තැන ඔයාට වීඩියෝ එකක් include කරන්න පුළුවන් ප්‍රොඩක්ට් එක add කරද්දී. ඉතින් ඒක ගොඩක් අය use කරන්නේ නැති feature එකක්. ඉතින් ඔයාගේ ප්‍රොඩක්ට් එකට ලොකු ඒ කියන්නේ gain එකක් ගන්න පුළුවන් මේ customers ලගේ. මොකද customers ලට එතකොට වීඩියෝ එකක් බලලා ෆොටෝස් 8ක් දාන්න පුළුවන්. සෙලර් කෙනෙක් විදිහට ෆොටෝස් 8ක් ඔයාලට ඉන්ක්ලූඩ් කරන්න පුළුවන් ඔයාගේ ප්‍රොඩක්ට් එකට. ඉතින් වීඩියෝ එකකුත් තිබ්බහම දැන් alibaba වගේ වෙබ්සයිට්ස් වල මොනහරි දෙයක් ඕඩර් කරන්න ගියාම ඒගොල්ලෝ ඒක වීඩියෝ එකකින් ප්‍රිවිව් කරලා තියෙනවා. ඉතින් වීඩියෝ එකකින් ප්‍රිවිව් කරලා තියෙන්නේ වැඩි හොඳට. ඔයාලට ගන්න කෙනාට ඒක බලලා සජීවීව මෙලදී ගන්න පුළුවන්. ඉතින් ඒ වීඩියෝ එක හැබැයි එතනට ඒක ගොඩක් අය යූස් කරන්නේ ලංකාවේ. ඉතින් ඒක යූස් කරන්න කියලා මම ඉන්ට්‍රොඩියුස් කරනවා ඔයාලට YouTube channel එකක් එකම තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ link එකත් වීඩියෝ එකක් හදලා product එක ගැන introduction එකක් ඒ වීඩියෝ එකේම දෙන්න. ඉතින් ඊටත් එතනත් එහාට ගිහිල්ලා තමයි daras live කියන option එක ඔයාලගේ අතට එන්නේ. ඉතින් මේකට ඔයාලා seller කෙනෙක් වෙන්න ඕනේ මුලින්ම. ඔයාලා sellers ලට දැන් ඔයාලා බලලා ඇති ඒ කියන්නේ daras live කියන option එක daras app එකේ include වෙලා තියෙනවා. ඉතින් උඩ categories list එකේ ඔයාලා daras live කියන option එක බලා ගන්න පුළුවන්. ඉතින් daras live option එකට ඔයාලා ගියාට පස්සේ ඔයාලට පේනවා live ගොඩක් අය stream කරනවා ඒගොල්ලන්ගේ products ගැන ඒ කියන්නේ smartphone එකකින් කරනවා වඩා හොඳයි. ගොඩක් අය ස්ට්‍රීම් කරනවා. ඉතින් යාලා ෆලෝ කරාට පස්සේ ඔයාලට යාලා ස්ටෝර් වල තියෙන ඒවා මෙතන දී ගන්න පුළුවන්.
ඒ පෙන්වන ප්‍රොඩක්ට් එක ඔයාලට මිලදී ගන්න පුළුවන්. එයා ලයිව් ඒ ප්‍රොඩක්ට් එක පිළිබඳව ඉන්ට්‍රොඩක්ෂන් එකක් ඔයාලට දෙනවා. ඉතින් ලයිව් ඉන්ට්‍රොඩක්ෂන් එකක් ඔයාලට දෙනවා ප්‍රොඩක්ට් එක පිළිබඳව. ඉතින් ඔයාලට එතකොට පුළුවන් ඒක ලයිව් බලලා නිකන් සජීවීව බලලා මිලදී ගන්නවා වගේ ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් සෙලර් කෙනෙක් විදිහට අපි කොහොමද එතනට යන්නේ? මම අද කියලා දෙන්නම් මේ වීඩියෝ එකේ. මුලින්ම ඔයා කරන්න ඕනේ ඔයා සෙලර් කෙනෙක් නම් ඔයාලට දරස් ලයිව් නිකම්ම යන්න බෑ. හරි? දරස් ලයිව් ඔප්ෂන් එක ඔයාලට නිකම්ම ලබා ගන්න බෑ. ඒක ඔයාලට හම්බෙන්නේ ඒගොල්ලෝ සිස්ටම් එකකින් එහෙන් ඔයාගේ සෙලර් ID එකට ඔයාලගේ ඒක අප්ඩේට් කරන්න ඕන. අප්ඩේට් කරාට පස්සේ තමයි ඔයාලට පුළුවන් දරස් ලයිව් ඔප්ෂන් එක යූස් කරලා කාට හරි ඔයාගේ ලයිව් බෝඩ්කාස්ට් එකක් දරස් ලයිව් එකේ කරන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනදී ඔයාලා මුලින්ම කරන්න ඕනේ මම පල්ලෙහා දීලා තියෙනවා PDF link එකක්. ඉතින් මේක දරස් යුනිවර්සිටි එකේ link එකක්. මේ link එකෙන් ඔයාලට පුළුවන් මේ දරස් ලයිව් එක සම්බන්ධව සියලුම ඉන්ට්‍රොඩක්ෂන් කරන සිංහලෙන් දෙමළෙන් ඉංග්‍රීසියෙන් හැම භාෂාවෙන්ම තියෙනවා. එතෙන්ට ගිහිල්ලා මේ වීඩියෝස් ඔයාලට බලන්න පුළුවන්. බලලා ඔයාලා හොඳ අදහසක් ගන්න කොහොමද දරස් ලයිව් එකක් කරන්නේ. මේක ඔයාලා ලස්සනට කරන්න. ලස්සනට කරනකොට ඉගෙන නිකන් මේ normally විදියට කරන්න යන්න එපා. මේක යුනික් විදියට කරන්න try කරන්න. මොකද යුනික් විදියට කරන්න try කරනකොට ඔයාලට පුළුවන් ඒ කියන්නේ ඔයා වෙලෙන්දික් කියලා ඔයාලට දැනෙනවා. ඉතින් එහෙම තමයි කියන්නේ ඔයා ඉස්සරහා තියාගෙන ඔයාගේ ප්‍රොඩක්ට් එක පෙන්නලා හොඳට මේ ප්‍රොඩක්ට් එක කොහොමද ගන්න මිනිස්සුන්ට ආස හිතෙන විදිහට ඔයාලට පුළුවන් ලයිව් ස්ට්‍රීම් එක කරන්න. ඉතින් දරස් ආයතනයේ මේ දීලා තියෙන සපෝට් එක ගොඩක් වටිනවා කියලා මට හිතෙනවා. මොකද ඔයාලට පුළුවන් ඕනම දෙයක් ඔයාගේ ස්ටෝර් එකේ තියෙන ඕනම ප්‍රොඩක්ට් එකක් ඔයාලට පුළුවන් මේ විදිහට ලයිව් ස්ට්‍රීම් කරලා අලෙවි කරගන්න. ඉතින් ඒ ඔප්ෂන් එක දරස් එකෙන් මේ ලබා දීලා තියෙන්නේ අතරම ගොඩක් වටිනවා. ඉතින් ලයිව් බෝඩ්කාස්ටිං එකකින් ඔයාලට පුළුවන් ඔයාගේ ප්‍රොඩක්ට් එක ඉන්ට්‍රොඩියුස් කරන්න ඔයා ගන්න ගන්න බයස්ලට ඔයාගේ ෂොප් එකේ ෆලෝවර්ස්ලට. ඉතින් ෆලෝවර්ස්ලා වැඩි කරගන්න ඔයාලට පුළුවන් යුනික් දේවල් ගේන්න විකුණන්න. යුනික් දේවල් ගෙනල්ලා විකුණන්න. ඒ වගේම ලයිව් බෝඩ්කාස්ටිං කරනකොට ඕම් පැහැදිලිව ඒ ගන්න එක්කෙනාට ආස හිතෙන විදිහට ඒක කරන්න වග බලා ගන්න. ඉතින් ඔයාලා සෙලර් කෙනෙක් නම් මුලින්ම මෙතනට යන්න ඔයාලට අවශ්‍ය වෙන්නේ ඔයාගේ ස්ටෝර් එකේ ඒ කියන්නේ ship on time එක ඊට පස්සේ chat response එක ඒ හැම දෙයක්ම සෙලර් රේටින් එක ගොඩක් වැඩි ආයෙත් තමයි මේක ගොඩක්ම කරන්න මේගොල්ලෝ අවස්ථාව දෙන්නේ. ඉතින් එයාලා ඔයාගේ ස්ටෝර් එක බලලා තමා මේ ලයිව් ඔප්ෂන් එක ඔයාලට ලබා දෙන්නේ. නැත්නම් ඔයාලට කිසිම දෙයක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. දරස් ඇප් එකේ මේක ඔයාලට කරන්න වෙන්නේ දරස් සෙලර් සෙන්ටර් කියන ඇප් එකෙන් නෙමෙයි. මේක කරන්න තියෙන්නේ දරස් ඔන්ලයින් ඇප් එකෙන්. ඒ කියන්නේ shopping කරන ඇප් එකෙන්ම තමයි මේකත් ඔයාලට කරන්න වෙන්නේ. ඉතින් ඔයාගේ account එක selling account එකට සම්බන්ධ වෙලා තියෙන එකම email address එකෙන් නම් ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේ වැඩේ කරගන්න. ඉතින් දරස් hotline එකේ නම්බරේ මම ඔයාලට පල්ලෙහෙන් දාලා තියෙනවා. ඉතින් ඔයාලා සෙලර් කෙනෙක් විදිහට මුලින්ම කරන්න ඕනේ දරස් hotline එකට call එකක් ගන්න. ඉතින් අරගෙන ඊට පස්සේ එයාට කියන්න මට දරස් live option එක use කරන්න ඕනේ. ඉතින් මට ඒකට මගේ ස්ටෝර් එක ඒකට අප්ඩේට් කරලා දෙන්න කියලා ඔයාලට කියන්න තියෙන්නේ. ඊට පස්සේ හින් ඔයාලට PDF එකක් එවයි. ඒ වන PDF එක තමයි link එක තමයි යට තියෙන්නේ. ඒ link එක ක්ලික් කරලා ඔයාලට දැන් idea එකක් ගන්න පුළුවන්. ගිහිල්ලා බලන්න ඒ link එකෙන් මොනවද තියෙන PDF ඒ videos ඔක්කොම බලන්න. එතකොට ඔයාලට හොඳ idea එකක් ගන්න පුළුවන්. දරස් live option එක ගැන කොහොමද මේක වැඩ කරන්නේ කොහොමද සිංහලෙන්ම තියෙන videos උත් තියෙනවා යට. ඉතින් ඒකෙන් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා දරස් live option එක use කරනකොට ඔයාලගේ shop එකේ followersලට කියන ඔයාගේ shop එක follow කරලා තියෙන followersලට ඔයා live වෙනකොට උඩින් notification එකක් මේ විදිහට එනවා. ඉතින් ඒක ගොඩක් අයට වටිනවා. ඉතින් එහෙම ආවට පස්සේ යාලා ඔයාගේ live එකට ඒගොල්ලෝ ඔයාලට කැමති නම් ඔයාගේ live එකට ඒගොල්ලෝ interact වෙයි. ඉතින් එහෙම තමයි මේ වැඩේ වෙන්නේ. ඔයාලට phone එකෙන් Facebook එකේ live යනවා වගේ ගිහිල්ලා ලේසියෙන්ම ඔයාගේ products introduce කරන්න පුළුවන් ඔයාලා ගන්න buyers ලට.
ඉතින් මේ ඔප්ෂන් එක ගැන ඔයාලා මොනවද හිතන්නේ? පල්ලෙන් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඉතින් දරස් ලයිව් ඔප්ෂන් එක දැම්මම හොට්ලයින් එකට කෝල් එකක් කරන්න අරගෙන ඒක ඒගොල්ලන්ගේ කිල්ල ගන්න. මොකද ඒගොල්ලෝ ඇවිල්ලා ඔයාගේ ස්ටෝර් එක බලලා තමයි ඔයාව ලයිව් යවන්න ඔයාලට අවසර දෙන්නේ ඔයාගේ ස්ටෝර් එකට. නැත්තම් හැමෝටම මේක යූස් කරන්න පුළුවන් ෆැසිලිටි එකක් නෙමෙයි නිකම්ම. ඒගොල්ලෝ බලලා තමයි ඒ කියන්නේ දරස් ආයතනේ වැඩ කරනකොට එයාලගේ ස්ටෝර් එක ගැන ගොඩක් දුරට හිතනවා. ඒ කියන්නේ හරිම සෙලර් කෙනෙක්ට තමයි මේ daras live option එක use කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක අනිවාර්යෙන් use කරන්න. මොකද shopping online shopping කියන concept එක තව ගොඩක් ඉස්සරහට අරන් ගිහිල්ලා තියෙනවා daras ආයතනේ. daras live option එක අනිවාර්යෙන්ම use කරන්න කියලා මම ඔයාලට introduce කරනවා. ඔයාලගේ store එක කොහොමද මේ දවස්වල තත්ත්වයේ සැලීප්ස් තියෙනවද කියලා පල්ලෙන් කමෙන්ට් කරන්න. ඔයාලා අනිවාර්යෙන් වීඩියෝ ලින්ක් එක use කරන්න try කරන්න. product එකක් introduce කරනකොට ඒ product එකේ වීඩියෝ එකකුත් include කරන්න අමතක කරන්න එපා. ඉතින් ගොඩක් වටිනවා ඒක ගන්න බයස්ලට ඔයාගේ product එක ඉක්මනට විකුණ ගන්න. හොඳ try එකක් වෙනවා. ඉතින් දිගටම සම්බන්ධ වෙලා ඉන්න harshabro YouTube channel එකත් එක්ක ගොඩක් ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. ඉස්සරහට මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් ඉක්මනට එනවා. ගන්න online එකට call එකක්. ඔයා සෙල්ල කෙනෙක් නම් දැම්මොත්. ගොඩක් ස්තුතියි. daras live try කරලා බලන්න.